ගෙනවලුවට ගොඩක් වැදගත් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එක කතා කරන්න වෙන කෙනෙක්ගේ ෆෝන් වල ගැලරියට යන්න බෑ. ඇප් ලොක් දාලා දෙනවා. ඉතින් එයාගේ ගැලරියේ තියෙන හැමදේම බලන්න පුළුවන් විදියක් ගැන තමයි කියන්නේ. ඉතින් මේකට කිසිම ඇප් එකක් ඩවුන්ලෝඩ් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේකට ඔයා පොඩි කෝඩ් එකක් තමයි ටයිප් කරගන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා. හරිද අපි එහෙනම් බලමු වැඩේ කොහොමද කරන්න කියලා. ඔයා මුලින්ම ඔයාට ෆොටෝස් බලන්න ඕන කෙනාගේ ෆෝන් එක අරගෙන එයාගේ ෆෝන් එකෙන් Chrome කියන browser එක open කරගන්න ඕන. ඊට පස්සේ බලා ගන්න පුළුවන් type කරන්න පොඩි බාර් එකක් තියෙනවා. ඔයා මෙතන type කරගන්න ඕනේ මම එහා පැත්තේ දීලා තියෙන code එක. ඔයාලට පේන මේ code එක මම type කරගන්නවා. ඉතින් ඔයාගේ ෆෝන් එකේ අනිවාර්යයෙන්ම date on කරලා තමයි මෙන්න මේක type කරගන්න ඕනේ. ඔයා කරන්න ඕනේ ඊට පස්සේ මේක search කරන එක. search කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට ෆෝන් එකේ ෆයිල් හැම එකක්ම අපිට open වුණා. ඔයා ෆෝන් එකේ photos videos hide කරලා තිබුණා නම් අපිට මෙතනින් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයා එයාගේ ෆෝන් එකේ කරන්න ඕනේ DCIM කියන ෆයිල් එක open කරගන්න ඕනේ. ඊට පස්සේ ඒක open කරාම එයාගේ ෆෝන් එකේ ගැලරි එකේ තියෙන photos videos අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න අවශ්‍ය වුණ ෆොටෝ එකක් මෙතනින් බලා ගන්න පුළුවන්. මම ඉතින් ඔයාලට photos එක open කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මෙහෙමයි app lock දාපුවනම් ෆෝන් එක photos videos බලන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් like කරන්න, subscribe කරපු නැති අය subscribe කරන්න කියලා මතක් කරනවා. ඉතින් නැවත වීඩියෝ එකෙන් හමු වෙමු.